ආයුබෝවන් ඔයාලා හැමෝටම. දේශීය ආයුර්වේදයේ රෝග රැසකට දිව්‍ය ඔසුවක් ලෙස ගැනෙන පොකුරු වදමල් වලින් රසවත් පානයක් හදාගන්න හැටි කියලා දෙන්න තමයි අද වීඩියෝ අරගෙන ආවේ. අපි මේ සඳහා යොදාගන්නේ පොකුරු වදමල් වල මල් පොහොට්ටු. ඊට අමතරව කසකසායට ස්වල්පයක් සීනි ලුණු අවශ්‍ය වෙනවා. වතුර ටිකක් දාලා මල් පොහොට්ටු හොඳින් සෝද ගන්නවා. පොකුරු වදමල් වල තියෙන ඔසුගුණ ගැන ඔයාලා දැනුවත් වුණොත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. පෙනහළු ආශ්‍රිත රෝග සඳහා, මුත්‍රා ආසාදන සඳහා, ශරීරයේ ඉදිමුම් සඳහා, හන්දිපත් වේදනාව සඳහා, ඒ විතරක් නෙවෙයි හිස රුදාවට ආදී නොයෙක් රෝග රැසකට ඊට පස්සේ විනාඩි 10ක් විතර මල් ටික තැම්බෙන්න පැත්තකින් තියාගන්න පුළුවන්. ඒ අතරේ මං කසකසායට ස්වල්පයක් අරගෙන වතුර එකතු කරලා විනාඩි 7ක් 8ක් වදමල් පානය හදාගන්නකම් පැත්තකින් තියාගන්නවා. කසකසායට කියන්නේ ආයුර්වේදයට ඉතාමත් සමීප ඔසුවක්. ශරීරයේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කර ගැනීමට, සම හිසකෙස් පෝෂණය කිරීමට, දියවැඩියාව පාලනය කිරීමට වගේම දිනපතා උදෑසන ලබා ගන්න වතුර වීදුරුවට කසකසා තේ හැන්දක් එකතු කරලා පානය කිරීමෙන් ශරීරයේ බර අඩු කරගන්නත් හැකියාවක් තියෙනවා. දැන් වදමල් හොඳින් තැම්බිලා තියෙන්නේ. ඒ නිසා මල් පොහොට්ටු ඉවත් කරගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් රස අණුව, සීනි, ලුණු එකතු කරගන්න. දැන් ඔයා කැමති නම් ශීත කරලා වුණත් ගන්න පුළුවන්. කසකසායට පිළිගන්වන වීදුරු වලට දාගන්නවා. ඊට පස්සේ වදමල් පානය මේ විදිහට එකතු කරගන්න පුළුවන්. මේ වගේ ඔසුගුණ රැසකින් යුත් පොකුරු වදමල් පානයක රසයත් ගුණයත් විඳගන්න හදලා බලන්න. ගිහින් එන්නම් පරිස්සමින් ඉන්න.